ආයිබෝන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා SMT එකට. මුලින්ම කියනවා ඔයා ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න කියලා කියනවා. ඒ වගේම channel එකේ ගොඩක් ට්‍රේඩින් ගැන කතා කරලා තිනවා. වීඩියෝ ගොඩක් දාලා තිනවා. අනිවාර්යෙන් channel එකට ගිහලා මේ වීඩියෝ ටිකක් බලන්න කියලා කියනවා. මාකට් එක කොහොමද ඇනලයිස් කරන්නේ? එතකොට ඉන්ඩිකේටර්ස් වර්ග ගැන ගොඩක් දේවල් කතා කරලා තිනවා. ලොකු දැනුමක් වාට ගන්න පුළුවන් ට්‍රේඩින් ගැන. ට්‍රේඩින් කියන්නේ forex trading, binary trading, එතකොට cryptocurrency trading, stock market එකෙන් ට්‍රේඩ් කරන කට්ටියට ඕනම traders කෙනෙක්ට හරියන විදියට ට්‍රේඩ් කොහොමද මාකට් එක ඇනලයිස් කරන්න කියලා මේ channel එකෙන් කියලා දෙනවා. ඒ වගේම ඔයාලට අපේ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් A to Z trading ගැන හරියට මාකට් එක කොහොමද ඇනලයිස් කරන්නේ. ඒ වගේම ට්‍රේඩින් වැඩ කටයුතු හරියට කරගන්න යන්නේ කොහොමද? හරි පිළිවෙලකට account එකක් හදන තැන ඉඳන් හරි පිළිවෙලට කරගන්න විදිය මම වීඩියෝ පාඨමාලාවක් විදියට හදලා තිනවා. ඒක ගන්න ඕන නම් 075යි 99යි 333යි 58 කියන නම්බරයට කෝල් එකක් දීලා ගන්න පුළුවන්. නැත්නම් මම description එකේ link එකක් දාලා තියෙනවා. ඒ link එකෙන් ගිහලා ගන්නත් පුළුවන්. නැත්නම් මට කතා කරලත් වීඩියෝ පාඨමාලාව ගන්න පුළුවන්. ඒ වගේම අදත් මම මාකට් එක ඇනලයිස් කරලා ඔයාලට පෙන්නනවා. එතකොට මම Deriv trading view එකේ ඉන්නේ. එතකොට මේ විදිහට Deriv trading view එක බලා ගන්න පුළුවන්. මම Deriv trading view එක ගැන සම්පූර්ණ විස්තරයක් වීඩියෝ එකකින් කරලා තියෙනවා. Deriv trading view එකේ මොනවද තියෙන්නේ කියලා. එතකොට මම මාකට් එකට එන වෙලාවේ මාකට් එක තියෙන්නේ රේජින් මාකට් එකක්. මම රේජින් මාකට් එක මොකද්ද? අප් ට්‍රෙන්ඩ් මාකට් එක මොකද්ද? ඩවුන් ට්‍රෙන්ඩ් මාකට් එක මොකක්ද කියලා නිවැරදිව මම channel එකේ වීඩියෝ වලින් කියලා දීලා තියෙනවා. මේ වීඩියෝ ටික බලපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එකට ගිහිල්ලා මේ වීඩියෝ ටික බලන්න කියලා කියනවා. මම මාකට් එක ආපු ගමන් මාකට් එක මොන මොමන්ට් එකේ තියෙන්නේ කියලා හොයා ගන්නවා. එතකොට මම එන වෙලාවේ මාකට් එක තියෙන්නේ රේන්ජින් මාකට් එකක් තියෙනවා. මාකට් එකේ ලයින් එක මේ විදිහට ප්ලේස් කරගන්නවා. horizontal line කියන එක පාවිච්චි කරලා එතකොට මට දැනට පේන්න තියෙන ලයින් එක මම මේ විදිහට ප්ලේස් කරගන්නවා. මෙතන ලයින් එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. මම පෙන්නන්නම් මාකට් එකේ ගිහිල්ලා තියෙන්නේ කොහොමද කියලා. මෙන්න මෙතන ටච් වෙලා තියෙනවා. මෙතනින් මාකට් එක හැරිලා තියෙනවා. එතකොට මෙතනින් මාකට් එක හැරිලා තියෙනවා. අය මෙතනින් මාකට් එක හැරිලා තියෙනවා. මෙතනින් මාකට් එක හැරිලා තියෙනවා. මෙතනත් ලයින් එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. නැවත මෙතනින් මාකට් එක මේ හැරෙන්න උත්සාහ කරනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතනින් මාකට් එක අය හැරෙන්න උත්සාහ කරනවා. මෙතන මේ ලයින් එකක් තියෙන ඉඳලා මාකට් එක යන විදිය සාමාන්‍යයෙන් තියෙනවා. හැම වෙලාවෙම මාකට් එකක් යන්නේ මේ නිතරම මේ වැඩි තමයි යන්නේ. එකම දැන් ඔයාලට පේනවා ඇති මේ මුළු ට්‍රේඩින් chart එකම ගත්තාම තියෙන්නේ මේ විදියට. හොර මේ පේනවද? එතකොට මෙහෙම ආපු මාකට් එක මෙන්න මෙහෙම ආපු මාකට් එක මේ විදියට මෙහෙම ගිහලා මෙතන රියැක්ට් එකක් දීලා නැවත මාකට් එක පල්ලෙහාට આવොත් මේ සීමාවටම එනවා. මෙන්න මේ මං ඉරක් ගහපු සීමාවටම මාකට් එක එනවා. නැවත පල්ලෙහාට આવොත් මම මේ ඉරක් ගහපු සීමාවට මෙන්න පුළුවන්. මාකට් එක උඩට ගියොත් එහෙම මෙන්න මේ සීමාවට එනකන් එන්න පුළුවන්. දැන් මේ ලයින් එකට එනකන් එන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඔයා ට්‍රේඩ් කරද්දි ට්‍රේඩ් කැන්සල් කරන්න යන්න එපා. රෙඩ් කැනල් එකක් හැදුන පැලියට ඔයා ගත්ත ට්‍රේඩ් එක ඔයාට ෂුවර් නම් ට්‍රේඩ් එක අල්ලගෙන ඉන්න. එතකොට කියන්න පුළුවන් කෙනෙක් දැන් ට්‍රේඩින් කරගෙන යද්දී ට්‍රේඩින් කරගෙන යන විදිහක් තියෙනවා. ට්‍රේඩ් එකට දාන amount එකක් තියෙනවා. ඔයාගේ ඒ amount එක තියෙන්නේ වෙන වගේ capital එක අනුව. ගොඩක් කියන්න ඕන ට්‍රේඩර්ස්ලාට කැපිටල්
ලොකු කැපිටල් එකක් තිබ්බ පළියට ට්‍රේඩ් වලට කොච්චර ෂුවර් වුණත් ලොකු ගාණක් ට්‍රේඩ් වලට දාන්න එපා. පොඩි ගාණක් දාන්න. මොකද ට්‍රේඩ් එක ක්ලොස් වුණොත් එහෙම මේක ඔයාගේ කැපිටල් එකට එච්චර බලපාන්නේ නැහැ. එකක් දෙකක් ක්ලොස් වුණා කියලා ඒක වැඩි දෙන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන් කොච්චර ෂුවර් එකේ ට්‍රේඩ් කරා ට්‍රේඩ් වලට දාන මේ amount එක පොඩ්ඩක් අඩු කරන්න. ඔයාලට පේනවා ඇති. එතන රෙඩ් කැනල් හැදෙන්න උත්සාහ කරනවා මාකට් එක උඩට තමයි ප්‍රෙෂර් එක තියෙන්නේ. මාකට් එක උඩට යනවා. ඔයාලට පේනවා ඇති. ගොඩක් වෙලාවට ට්‍රේඩින් කරද්දී මේ හැදෙන කැනල් වර්ගයක් තියෙනවා. මේ කැනල් එකත් ගොඩක් වෙලාවට බලපානවා. මෙන්න මේ වගේ වීක් කරනවා නම් අනිවාර්යෙන් එතනින් මාකට් එක උඩට යන්න තියෙන ඉඩ වැඩි. මේ වීක් ගහනවා කියන අනිවාර්යෙන් මාකට් එක එතනින් මේ පේනවනේ ගොඩක් ඔයා ට්‍රේඩ් කරන්න කලින් මාකට් එකක් දිහා හොඳට බලන්න මාකට් එක මොකද්ද මේ වෙලා තියෙන්නේ. මේ වගේ කැනල් එකක් හැදුනා කියන්නේ අනිවාර්යෙන් මාකට් එක උඩට යනවා. මේ වීක් වලින් තමයි මාකට් එකේ ප්‍රෙෂර් එක බලන්න ඕනේ. මේ එකක් හැදුනා කියන්නේ අනිවාර්යෙන් උඩට යනවා. නැවතත් කියන්න ඕන ඔයාලට ට්‍රේඩින් ගැන A to Z ටික ගන්න පුළුවන් අපේ වීඩියෝ පාඨමාලාවත් එක්ක එකතු වුණොත් එහෙම වීඩියෝ පාඨමාලාව ඔයාලට ගන්න පුළුවන් 075යි 99 333යි 58යි කියන නම්බරයට කෝල් එකක් දීලා ගන්න පුළුවන්. නැත්නම් පළයා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා නම්බර එක. ඒ නම්බර එකට ගිහිල්ලත් ඔයාට කෝල් එකක් දීලා ගන්න පුළුවන්. නැත්නම් ලින්ක් එකත් මම දාලා තියෙනවා. ලින්ක් එකෙන් ගිහිල්ලා පාඨමාලාව ගන්න පුළුවන්. ඒතකොට මම ඔයාලට කිව්වා මෙන්න මෙතෙන්ද මෙයා රියැක්ට් එකක් දීලා මාකට් එක උඩට ගියා මේ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙන මේ මම ඔයාලට ඊතලයක් ගහලා පෙන්නනවා මෙන්න මේ කැනල් එක. මේ කැනල් සෙට් එක. මේ වීක් කරනවා කියන්නේ අනිවාර්යයෙන්ම මාකට් එක උඩට යන්නට තියෙන ඉඩකඩ වැඩි මේ වීක් වලින් කියන්නේම මාකට් එක උඩට යනවා කියලා මේ. ඒ තැන් වලින් මාකට් එක උඩට ගිහිල්ලා තියෙනවා මේ. මෙතෙන් මම ඔයාලට කිව්වද වගේ මෙතෙන්ට උඩට ආවා මේ ලයින් එක රියැක්ට් එකක් දීලා මාකට් එක දැන් මේ රියැක්ට් කරා රෙඩ් කැනල් එකක් හැදුණා. හැමතැනම එකම දේ වෙලා තියෙනවා. මේ වීක් එකක් ගහනවා කියන්නේ මාකට් එක මූව් වෙන්න තියෙන ඉඩකඩ වැඩි මේ පැත්තට. මේ මෙතන පේනවනේ මේ වගේ කැනල් එකක් හදුනා කියන මාකට් එක උඩට ගියා. මාකට් එක ට්‍රේඩ් කරද්දී මාකට් එකේ හැදෙන කැනල් ගැනත් හොඳ අවබෝධයෙන් ඉන්න ඕනේ. මේ වගේ වීක් එකක් පල්ලෙහාට ගහනවා කියන මාකට් එක දැන් පල්ලෙහාට එන්න තියෙන ඉඩකඩ වැඩි. මාකට් එක පල්ලෙහාට යනවා. මෙතෙන්ට රියැක්ට් එකක් දුන්නා. මාකට් එක මෙහෙම ආවා මෙහෙම ඇවිල්ලා මේවට රියැක්ට් කර දැන් මෙතෙන් රියැක්ට් එකක් දීලා ආයෙ පල්ලෙහාට එනවා. මෙන්න මේ විදිහට තමයි මාකට් එක යන්නේ. මාකට් එක මේ හරියට විතර එන්න පුළුවන්. මාකට් එක මෙතෙන් රියැක්ට් එකක් දීලා ආයෙ නැවත මේ හරියට එන්න පුළුවන්. මේ කැනල් වලින් ඒක තමයි කියන්නේ මේ පල්ලෙහාට මේ උඩට වීක් එකක් ගහුවා කියන්නේ අනිවාර්යෙන් පල්ලෙහාට එන්න දෙන ඉඩකඩ වැඩිද. ඔයාලත් මාකට් එක ඇනලයිස් කරද්දී මේ වගේ ට්‍රෙන්ඩ් ලයින් හොරිසොන්ටල් ලයින් ප්ලේස් කරලා මාකට් එකේ කැනල් ගැන හොඳ අවබෝධයෙන් ට්‍රේඩ් කරන්න. එතකොට ඔයාලට ට්‍රේඩ් වැඩි කටයුතු උදේට කරගෙන යන්න පුළුවන්. ඒ වගේම අපේ වීඩියෝ පාඨමාලාවත් එක්ක ඔයාලට එකතු වෙන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බරයට කෝල් එකක් දෙන්න. නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ලින්ක් එකෙන් ගිහිලා අපි වීඩියෝ පාඨමාලාවත් එක්ක එකතු වෙන්න පුළුවන්. තවත් ඇනලයිස් කරන වීඩියෝ එකකින් හම්බෙමු. අදට ගිහින් එන්න.